අයිබෝවන් Learne YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. 5 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි එකතු වෙන්නේ technical analysis සිංහලෙන් කියන series එකේ. ඉතින් කලින් පාඩමේ අපි trending market එහෙම නැත්නම් trending continuation trading ගැන කතා කරා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බලන්න නැති කියලා. ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එක බලන්න එපා. ඒකට හේතුව තමයි ඒ lesson එකෙත් පොඩි කෑල්ලක් එකතු වෙනවා. මොකද අද කතා කරන්නේ support and resistance ගැන. ඉතින් support and resistance trending continuation market එක කොහොමද පාවිච්චි කරලා තමන්ගේ trading decisions accurately කරන්නේ කියලා තමයි අද කියන්නේ. ඉතින් ගොඩක් කට්ටිය මම හිතනවා අහලත් ඇති support and resistance කියන්නේ මොනවද කියලා. ඉතින් උදාහරණයක් ගත්තොත් අපිට support එකක් කියලා කියන්නේ ඒ කියන්නේ එතනින් අපිට වෙන රුකුලක් හම්බ වෙනවා price එක maintain කර ගන්න. ඉතින් ඒක තමයි අපි කියන්නේ support කියලා. ඉතින් ඒ වගේම මේ ගත්තොත් ඒ කියන්නේ price එක පල්ලෙහාට වැටෙන්නේ නැතුව price එක ඒකෙම තියාගන්න උදව් වෙන එකට තමයි අපි support කියලා කියන්නේ. ඉතින් මේක අපිට ඇත්තම support එකක්. ඒ වගේම resistance කියන්නේත් එක level එකක්. resistance කියන්නේ එතනින් එහාට උඩට එන්න දෙන්නේ නැහැ. කියන්නේ කොච්චර force එක කරත් ඒ level එකෙන් උඩට යන්න දෙන්නේ නැහැ. කියන්නේ මෙහෙම කඩලා break වෙන්න දෙන්නේ නැහැ. කරන්න පුළුවන් තරම් මෙතනින් පල්ලෙහාට ඇදලා දාන එක. ඒ කියන්නේ resistance කියන එක. දැන් සාමාන්‍ය ඉංග්‍රීසි සිංහල වචන පාවිච්චි කරලා support and resistance කියන්නේ මොකක්ද කියලා ඕගොල්ලන්ට දැන් තේරෙන්න පුළුවන්. ඉතින් අපි මේක trending continuation market එකක් එක්ක තමයි මේක කතා කරන්න යන්නේ. මම හිතනවා දැන් support resistance කියන්නේ මොකක්ද කියලා තේරෙන්නේ නැති. ඉතින් ඒ ගැන කතා කරලා බලද්දි අපි බලමු සාමාන්‍යයෙන් අප් ට්‍රෙන්ඩ් එකක්. ඉතින් මම හිතනවා දැන් ඔයගොල්ලෝ ට්‍රෙන්ඩින් මාකට් එක දන්නවා කියලා. ඉතින් මේකට අපි අඳිමු පාත් එකෙන් අඳිමු. එතකොට අපිට ලේසි. සාමාන්‍ය ට්‍රෙන්ඩින් කියන්නේ මෙහෙම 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 සාමාන්‍ය ඇත්ත ට්‍රෙන්ඩින් මාකට් එකක් මේ වගේ විදිහට තියෙන හන්ද තමයි මම මේ විදිහට මේක ඇන්දේ ඔයගොල්ලන්ටත් ලේසි වෙන්න. ඒ කියන්නේ ඇත්ත ජීවිතේ විදිහට මම පොට්ටක් පල්ලෙහාට ගන්නම්. ඒ මොකද මෙහෙම දැක්ක ගමන් අප් ට්‍රෙන්ඩ් නෑ. ඒක අපි ට්‍රෙන්ඩින් වීඩියෝස් වල කතා කරා ට්‍රෙන්ඩින් මාකට්ස් එක තිබු ගමන් මෙහෙම අප් එකට ගිහින් ඉම්පල්ස් මූව් එකෙන් පුල් බෑක් එකෙන් පස්සේ පොඩ්ඩක් කන්සොලිඩේට් වෙලා ඊට පස්සේ ආයෙ ඉම්පල්සිව් මූව් එකක් ගිහිල්ලා ඒ විදිහට යන මාකට් තමයි අපිට ඇත්තටම බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මේකෙදි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මේක අප් ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙන්නේ ඉම්පල්ස් මූව් එක පුල් බෑක් එක ඊට පස්සේ ඉම්පල්ස් මූව් එක ආයෙ පුල් බෑක් එක ඇවිල්ලා තියෙනවා. හැබැයි ඒ පුල් බෑක් එක මේ ලෙවල් එක ක්‍රොස් කරලා නෑ. ඒ කියන්නේ අපි තාම අප් ට්‍රෙන්ඩ් එකක් ඉන්නේ. ඒ කියන්නේ පුල් බෑක් එක උඩට උඩින් බවුන්ස් වෙලා තියෙනවා. ඒ කියන්නේ එතනට ඇවිල්ලා නෑ. ඒක ක්‍රොස් වෙලා තියෙනවා. ඉතින් ඕක තමයි අපි මේක අප් ට්‍රෙන්ඩ් එකක් කියලා. ඉතින් මේක ක්ලියර් නැත්නම් කලින් ලෙසන් එක බලන්න. ඒ ලෙසන් එක මේ ගැන හොඳට කතා කරනවා. දැන් ඒකම ඔයගලන්ට බලන්න පුළුවන් මම මෙතනින් ලයින් එකක් ඇන්දොත් ලයින් යන්නේ මේකට ඇත්තටම හොඳම වැඩේ තමයි බොක්ස් එකක් අඳින එක. කලින් පාර දැන් මෙතන ඇත්තටම තියෙන රෙසිස්ටන්ස් එකක් තමයි මේ තිබිලා තියෙන්නේ. මේ රෙසිස්ටන්ස් එක ඊළඟ පුල් බෑක් එකේ සපෝට් එකක් විදිහට වැඩ කරලා තියෙනවා. ඉතින් මේක තමයි අප් ට්‍රෙන්ඩ් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ලේසිම මෙතඩ් එක. දැන් මම ආපහු ඒක ඔයගොල්ලන්ට පැහැදිලි කරොත් මෙතන යම්කිසි රෙසිස්ටන්ස් එකක් තිබිලා තියෙනවා. ඒ කියන්නේ ප්‍රයිස් එක එතනින් උඩට ගන්න දීලම නැහැ. හැබැයි ඊට පස්සේ ඒක බ්‍රේක් කරන් ඉම්පල්සිව් මූව් එක ගිහිල්ලා තිනවා. මේ ලෙවල් එක බ්‍රේක් කරන් ඉම්පල්සිව් මූව් එක මෙතනට ඊට වඩා උඩ හයි එකක් හදලා තියෙනවා. ඊට පස්සේ කන්සොලිඩේට් වෙලා පල්ලෙහාට එනකොට කලින් රෙසිස්ටන්ස් එකක් වෙලා තිබ්බ ලෙවල් එක ඊළඟ බ්‍රේක් අවුට්. ඒ කියන්නේ ඊළඟ පුල් බෑක් එකේදී මෙතන සපෝට් එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ මේ ප්‍රයිස් එක පල්ලෙහාට යන්න try කරනවා යන්න දෙන්නෙම නැහැ. එතනින් තමයි සපෝට් කරලා අප් ට්‍රෙන්ඩ් එක උඩට යවන්නේ. ඉතින් මේ විදිහට තමයි මේ වගේ chart අප් ට්‍රෙන්ඩ් එක අපි සපෝට් රෙසිස්ටන්ස් ගැන කතා කරන්නේ. ඉතින් මේක අපි රියල් ලයිෆ් chart එකකට දැම්මොත් ඔන්න බලා ගන්න පුළුවන්.
මේ වෙලාවේ මේ ට්‍රෙන්ඩ්ස් හොයන්න හරි අමාරුයි ලයිව් charts වල. මොකද මේ දවස්වල මාකට් එක consolidate වෙවි යන නිසා. ඉතින් මම මේ Ethereum chart එකේ පොඩ්ඩක් පස්සට ඇවිල්ලා එක තැනක් හොයාගත්තා. ඒක ටිකක් ඒක පැහැදිලි කරන්න ලේසි නිසා. ඉතින් අපි ආපහු මෙතන බැලුවොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන. දැක්කද? කලින් තිබ්බ resistance එකක් ඊළඟ pull back එකේ එද්දී low එක හැදෙද්දී support එකක් විදිහට වැඩ කරලා තියෙනවා. ඒ වගේම අපිට මේකේ තව තැනක් බලා ගන්න පුළුවන්. හරි ලේසියෙන් මෙන්න මෙතන. මෙතන මම brush එකෙන් ඇදලා පෙන්නුවා. resistance එකක් විදිහට වැඩ කරලා තියෙනවා. ඊට පස්සේ pull back එකේදී support එකක් විදිහට වැඩ කරලා තියෙනවා. resistance එකක් විදිහට වැඩ කරලා තියෙනවා. ඊට පස්සේ pull back එකේදී support එකක් විදිහට වැඩ කරලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අප්ට්‍රෙන්ඩ් එකක support resistance අපි පාවිච්චි කරන්නේ. ඉතින් support resistance ගැන ඔයගොල්ලෝ බලනවා ඇති ඇයි support resistance අපිට ඕන කියලා. support resistance අපි ඇත්තටම ගන්නෙ historic price එකකින් historic data වලින් තමයි. ඒ කියන්නේ පරණ data වලින් තමයි අපි ගන්නෙ. ඉතින් මේක ඇත්තටම market එකේ ඉන්න කට්ටිය අනුව තමයි මේ market එක හැදලා තියෙන්නේ. ඉතින් මේකේ වෙනම psychological part එකක් තියෙනවා මේ market එක හැදෙනකොට. ඒක වෙනම lesson එකක්. එහෙනම් අපි ඒක ගැන කතා නොකරමු. support and resistance අපිට වටින හේතු තුනක් ගන්න පුළුවන්. එකක් තමයි රිවර්සල් එකක් ස්පොට් කරන්න. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් එකක් මාරු වෙන තැන ස්පොට් කරන්නත් පුළුවන් අපිට support resistance වලින්. ඒ වගේම අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙනකොට entry points, ඒ කියන්නේ කොතනින්ද අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ කියලා හොයන්නත් අපිට support and resistance ගොඩාක් වටිනවා. ඒ වගේම අන්තිම හේතුව තමයි අපිට පුළුවන් අපි ට්‍රේඩ් එකකට එන්ටර් වුණාට පස්සේ කොච්චරක් අපේ ටාගට් එකක් තියෙනවද. ඒ කියන්නේ අපි මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වුණා අපි කොතනින්ද මේක ට්‍රේඩ් එක ඉවර කරන්න ඕන කියලා ටාගට් කරන්නේ සහ අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා නම් කොතනින්ද ස්ටොප් ලොස් එකක්. ඒ කියන්නේ ට්‍රේඩ් එක අපි හිතන විදිහට යන්නේ නැහැ. ට්‍රේඩ් එක යන්නේ අනිත් පැත්තට. එහෙනම් කොතනින්ද අපි මේ ට්‍රේඩ් එක නවත්ත ගන්න ඕන කියන ස්ටොප් ලොස් එකක් ස්ටොප් කරගන්නේ කොතනින්ද කියලා දාන්නත් මේ support and resistance ඒ විදිහට වැදගත් වෙනවා. ඉතින් මේ උදාහරණෙම අපි ඊළඟට අපි බලමු ඩවුන් ට්‍රෙන්ඩ් එක කොහොමද වෙන්නේ කියලා. ඉතින් දැන් bearish විදිහට අපි ගත්තොත් සාමාන්‍යයෙන් අපි මාකට් එක ඇන්දොත් මෙහෙම ඊට පස්සේ ඉතින් පොඩ්ඩක් consolidate වෙලා එහෙට ගිහිල්ලා ආයේ මෙහෙට මේ වගේ අපිට අඳින්න පුළුවන්. ඉතින් ආපහු කතා කරන්න අවශ්‍ය නැහැ කියලා මම හිතනවා. bearish market එක කියන්නේ කොහොමද කියලා. අර කලින් pull back එක break කළා නැහැ. ඉතින් ඒ කියන්නේ එතකොට අපි දන්නවා bearish market එක නේද. මේක නා clear නැත්නම් මම කලින් කිව්වා වගේ ආපහු පළවෙනි වීඩියෝ එකට ගිහිල්ලා බලන්න. ඉතින් මේකේ හොඳම දේ තමයි දැන් මේ graph නේ යන්නේ. මේකෙදි වෙන්නේ ඒකේ අනිත් පැත්ත අපි කියන support එක ඒ කියන්නේ අපි මෙතන කතා කරපු support එක resistance line එකක් වෙන ගතියක් තමයි අපිට පේන්නේ මෙතනින්. ඒ කියන්නේ මුලදී මේක දැන් ආයි plot කරලා පෙන්නුවොත් මුලදී support එකක් වෙච්ච තිබ්බ තැන break වෙලා යනකොට ඊට පස්සේ price එක මේකට අපි break retest කියලාත් කියනවා. ආයි යද්දි resistance එකක් වෙනවා. ඉතින් uptrend එකේ resistance support වෙනවා වගේ bearish market එකේ bearish trend එකක resistance support resistance විදිහට කියන්නේ මුලදී support එකක් විදිහට act කරනවා ඒ level එක ඊට පස්සේ ආයි trend එක පල්ලෙහාට ගේන්න support එකක් විදිහට act කරපු එක මෙතන resistance එකක් වෙනවා. ඉතින් ඒකම අපිට ආපහු තව තැනක මේ විදිහට බලා ගන්න පුළුවන්. මම ඒක තව තැනක ඇන්දොත් මෙන්න මේ විදිහට අපිට තව එකක් ඇඳලා බලා ගන්න පුළුවන්. ඒක තව චුට්ටක් උඩින් ඇඳෙන්න ඕන ගණන් ගන්න එපා. මෙතන අර තියරි එක තේරෙනවා නම් එච්චරයි වටිනාකමක් තියෙන්නේ. support එක මුලදී support එකක් වෙච්ච එක ඊට පස්සේ අපි බැලුවොත්
රෙසිස්ටන්ස් එකක් වෙලා තියෙනවා ට්‍රෙන්ඩ් එක කන්ටිනියු වෙන්න මේ විදිහට. ඉතින් මං හිතනවා මේක ඔයගොල්ලන්ට දැන් පැහැදිලි ඇති කියලා. ට්‍රෙන්ඩ්ස් ගැන ප්‍රශ්නක් තියෙනවා නම් කලින් වීඩියෝ එක ආපහු බලන්න. දැන් අපි මෙතන සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් ගැන කතා කරන හන්ද තමයි මේ විදිහට අපි මේ නිකන් ඇදලා පෙන්වන්නේ. ඊට පස්සේ අපි යම් chart එකකින් මේකේ උදාහරණයක් බලන්න. ඉතින් chart එකේ example එකක් බැලුවොත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මම ආයෙ ඉතිරියම් UC chart එකක් අරන් තියෙනවා. මේකේ අපි ආපහු rectangle එකක් ගමු ලේසියට. ඉතින් high එක තියෙනවා, low එක තියෙනවා, high එක තියෙනවා, low එක තියෙනවා, high එක තියෙනවා, low එක තියෙනවා. ඉතින් trend එක දැක්කහම අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ. ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තමයි තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ මෙන්න මේ ලෝ එක මුලදී සපෝට් එකක් වෙච්ච ලෝ එක මෙතන රෙසිස්ටන්ස් එකක් වෙලා තියෙනවා. ඉතින් මේක තමයි අපි මෙච්චර වෙලා කිව්වේ සපෝට් එකක් වෙලා තිබ්බ ලෝ එක. ඒ ලෝ එක බ්‍රේක් කරන් පල්ලෙහාට ගියොත් ආපහු ඒක උඩට එද්දී පුල් බෑක් එකේදී ඒ ලෙවල් එකේ රෙසිස්ටන්ස් එකක් විදිහට තමයි එන්නේ. උනාට මුලදී ඒක සපෝට් එකක් විදිහට තමයි ඇක් කරේ. ඉතින් මේක මේ විදිහට තමයි ලයිව් chart එකකට අපිට බලා ගන්න පුළුවන්. කන්ෆර්මේෂන් එකක් ගන්න පුළුවන් මේ chart එකේ. ඉතින් මේක තව පල්ලෙහාට ඇන්දොත් ආපහු බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනට විතර යන්නේ මේක තේරුම් කරන්න. මේ විදිහට සපෝට් එකක් විදිහට ඇක් කරපු එකක් රෙසිස්ටන්ස් වෙන්නේ මෙහෙමයි කියලා. ඊට පස්සේ අපි කතා කරා ඇයි සපෝට් රෙසිස්ටන්ස් කොහොමද අපි ටාගට් එකක් තියාගන්නේ කියලා. ඉතින් මම ඒකට ආපහු කලින් අපි ගත්ත අප් ට්‍රෙන්ඩ් ඒ chart එකේ මේ Ethereum USD chart එකේ පොඩ්ඩක් මම පස්සට තමයි ගත්තේ. මොකද ඒ හරියේ මේ ටිකක් ට්‍රෙන්ඩ් එක තිබ්බ හන්දා. මොකෝ දැන් ඇත්තටම ලයිව් ට්‍රේඩ් එකක් ගන්න අමාරුයි මේ දවස්වල තියෙන මාකට් ස්ට්‍රක්චර් එක නිසා. ඉතින් මේකේ බැලුවොත් ලේසියෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මම ට්‍රෙන්ඩ් එක ඇඳලා තිනවා. ඊට පස්සේ මම මේකේ මාක් කරලා තිනවා ලෙවල්ස් ටික මාක් කරාට පස්සේ දැන් මොන වගේ ටාගට් එකක්ද තියාගන්න ඕන කියන එක අපි බලන්න ඕන. ඉතින් සපෝට් එකකින් අපි එන්ට වෙන්නේ. දැන් සපෝට් එකකින් දැම්මොත් මේ විදිහට ස්ටොප් ලොස් එක සාමාන්‍යයෙන් ටිකක් පල්ලෙහාට තමයි සපෝට් එකේ අපි තියන්නේ. සාමාන්‍යයෙන් මේකේ ස්ටොප් ලොස් එක ඩිටර්මයින් කරන විදිහ එක එක විදිහට ඇත්තටම කියන්න පුළුවන්. ඒ ගැන මම දැම්ම කතා කරන්න යන්නේ නැහැ. සාමාන්‍ය ස්ටොප් ලොස් එක දැන් අපි ට්‍රේඩ් එකකට එන්ට වෙන්නේ සපෝට් එකෙන්. සපෝට් එකෙන් එන්ට වෙද්දී ට්‍රේඩ් එකේ සාමාන්‍යයෙන් කැපිටල් එක අනුව අපි ස්ටොප් ලොස් එකට ඒකටත් වෙනම ස්ට්‍රැටජි එකක් තියෙනවා. කීයක් ස්ටොප් ලොස් එකක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි මෙතන උදාහරණයක් දෙමු. $100ක් විතර පල්ලෙහාන් ස්ටොප් ලොස් එක දාන්න කියලා. ඉතින් හැම වෙලේම සපෝට් එකට යටින් තමයි ස්ටොප් ලොස් එක දාන්නේ. ඒක මතක තියාගන්න. ඒ කියන්නේ ට්‍රේඩ් එක අපිට වැරදුනොත් ඒ ලෙවල් එකට ආව ගමන් මේ ට්‍රේඩ් එක මෙතනින් නවතිලා ක්ලෝස් වෙනවා. එතකොට අපිට කොච්චරක් මේකේ ටාගට් කරන්න පුළුවන්ද කියලා අපි මේකෙන් බලාගන්නේ කොහොමද? දැන් ඔයගොල්ලෝ හොඳටම දන්නවා ට්‍රෙන්ඩ් එකත් කන්ෆර්ම් කළා. සපෝට් ලෙවලුත් කන්ෆර්ම් කරා නම් දැන් ආපහු කලින් කරපු පාඩමට යන්න ඕනේ. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් පාඩම. ට්‍රෙන්ඩ් එකේදී ඔයගොල්ලෝ දන්නවා අප් ට්‍රෙන්ඩ් එක නම් ඉන්නේ. කලින් ඉම්පල්ස් මූව් එකක් කරා නම් හරිද? කලින් ඉම්පල්ස් මූව් එකක් කරා නම් පුල් බෑක් වුණොත් ඊළඟ ඉම්පල්ස් මූව්මන්ට් එක කලින් තිබ්බ හයි එකත් බ්‍රේක් කරගෙන අලුත් හයි එකක් තමයි හදන්නේ. හරි. දැන් අපි මෙතනින් තමයි ට්‍රේඩ් එකට එන්ට වෙන්නේ. එතකොට කලින් හයි එක තමයි මේක. ඒක කඩාගෙන තමයි මේ තියෙන කලින් හයි එක. ඒ කියන්නේ ඊළඟ ට්‍රේඩ් එක යද්දී මේක කඩාගෙන මෙතනට එනවා කියලා දන්න. ඒ වුණාට අපිට එකපාරට කියන්න බෑ මෙතනට එනවා කියලා. ඒ වුණාට අපි ෂුවර් එකටම දන්නවා. මේකේ ෂුවර් එකටම දන්න දෙයක් තියෙනවානේ අපි. ෂුවර් එකටම දන්නේ මොකද්ද? කලින් හයි එක අනිවාර්යෙන් කඩනවා කියලා අපි දන්නවා. කලින් හයි එක කඩනවා නම් අපි කරන්නේ අපි ටාගට් එකක් තියාගන්නවා කලින් හයි එකට. ඒ කියන්නේ ගැරන්ටීඩ් අපි දන්නවා අප් ට්‍රෙන්ඩ් එක නම් ඉන්නේ මේක කලින් හයි එක ගාවට යනවාම තමයි කියලා. ඒ කියන්නේ ඊට වඩා උඩටත් යනවා. ඒක වෙනම කතාවක්. ඉතින් තමන්ගේ ට්‍රේඩින් දක්ෂතාවය තමයි ඒක. මේක ඊට වඩා උඩට ගියාට වැඩි මොකද ඊට පස්සේ ආපහු පුල් බෑක් එකකුත් තියෙනවා. හරිද? ඉතින් මේක තමයි කියන්නේ වැඩි කෑදර වෙන්නත් එපා කියලා. ඉතින් මේ විදිහට
ඔයගොල්ලන්ට ලේසියෙන් ටාගට් එකක් හදාගන්න පුළුවන් ට්‍රෙන්ඩ් එකත් අයිඩෙන්ටිෆයි කරලා සපෝට් ලෙවල් පාවිච්චි. ඉතින් දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේ පාඩම් ඔක්කොම එකට එක එකතු වෙලා එන නිසා ඉතින් අපි දන්න දේවල් වලින් අපේ ට්‍රේඩ් එකේ තියෙන අපිට තියෙන වාසිය මැක්සිමයිස් කරගන්න තමයි. ඉතින් අපි බලන්න මම හිතනවා ඔයගොල්ලන්ට මේක තේරෙන්නේ නැති කියලා ප්‍රශ්න මොනවා හරි තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.